වැටිච්ච රට ගොඩ ගන්න ගත්ත තීන්දුව ප්‍රතිපත්තියේ කාරණාවල් අද නිවැරදි වෙලා තියෙනවා. එහෙම නොවුනනම් තාමත් තෙල් ගෑස් පෝලින් තියෙන්න තිබුණා, විදුලි අර්බුදයක් තියෙන්න තිබුණා, රටේ සමාජ ප්‍රශ්න ගොඩ ගැහෙන්න තිබුණා. හැම වෙලාවකම ඒ කඩාගෙන වැටිච්ච රට නිවැරදිතකට ගේන්න ගත්ත උත්සාහයේ ප්‍රතිඵල ජනතාව භුක්ති විඳින්න පවතින. විපක්ෂයේ උත්සාහ කරනවා ජනාධිපති මැතිවරණයක් ආසන්නේ තියාගෙන මේ ආණ්ඩුව වෙනස් කරන්න, මේ ජනාධිපතිවරයා වෙනස් කරන්න, පාලන බලය ලබා ගන්න ඔවුන් විවිධ ක්‍රමෝපායන් අනුගමනය කරනවා. අපි කියන්න කැමති රටේ පුරවැසියන්ට ආණ්ඩු හදන වගකීම තියෙන ඔබට මේ කාලවකවානුව තුළ ආණ්ඩු පක්ෂයත් විපක්ෂයත් කරන ප්‍රකාශයන් සහ ඔවුන්ගේ හැසිරීම් එක්ක සාපේක්ෂව බලලා රටේ අනාගතය ගොඩනගනවද, එහෙම නැත්නම් මේක අත්දැකීමක් නැති පිරිසකට බාර දීලා ආපහු රටේ ඉදිරි ගමන් මාර්ගය ආපස්සට හරනවද කියන කාරණාව. ජනාධිපතිවරයෙක් තෝරා ගන්න, පාර්ලිමේන්තුවත් තෝරා ගැනීමේ ආසන්න තියෙන වෙලාවක රට නිවැරදිව ගොඩනගන අත්දැකීම් තියෙන, ඒ වගේම ක්‍රියාකාරීත්වයෙන් මේ කටයුතුට දායක වෙච්ච ඒ පෙරහුරු අත්දැකීම තියෙන පිරිස එක්ක ජනතාවට එකතු වීම රටේ ඉදිරි ගමනට මං හිතන්නේ උත්ප්‍රේරකයක් වේ.